ඔයා මේ සැරේ O level ලියන ළමයෙක්ද? පෙබරවාරි 6 වෙනිදා, ඒ කියන්නේ සිකුරාදා රෑ 8ට අපි මේ සැරේ O level ලියන ඔයාලා වෙනුවෙන්ම විශේෂ ප්‍රශ්න පත්‍ර තුනක්, සිංහල ප්‍රශ්න පත්‍ර තුනක් සාකච්ඡා කරන විශේෂම සම්මන්ත්‍රණයක් පවත්වන්න සැලසුම් කරලා තියෙන පුතේ. මේ සම්මන්ත්‍රණය තියෙන්නේ 100%ක්ම නොමිලේ. කිසිම අය කිරීමක් නැහැ. ඕනම කෙනෙකුට මේ ලංකාවේ මේ ඉර හඳ යට ඉන්න මේ සැරේ O level ලියන ඕනෑම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන් සෙමිනාර් එකක් තමයි මේ සිකුරාදා පෙබරවාරි 6 වෙනිදා සිකුරාදා රෑ 8ට තියෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් ජොයින් වෙන්න මේ සෙමිනාර් එකට පුතේ සම්බන්ධ වෙලා බලන්න. අපි මේ සැරේ ඔයාලට ප්‍රශ්න පත්‍ර තුනක් වශයෙන් ගන්නෙ අනුමාන පේපර් තුනක්. ඒ නිසා හරියටම පළවෙනි ප්‍රශ්න පත්‍රේ ලකුණු 40ක්, දෙවෙනි ප්‍රශ්න පත්‍රේ ලකුණු 80ක්, තුන්වෙනි ප්‍රශ්න පත්‍රේ ලකුණු 80ක්. එතකොට පුතේ ව්‍යාකරණ වලින් ලකුණු 120ක් එනවා නේද? 1 හා 2. තුන්වෙනි පේපර් එක සාහිත්‍ය ප්‍රශ්න පත්‍රේ ලකුණු 80ක් එහෙම පිටින්ම. මේ පේපර්ස් තුනෙන්ම ලකුණු 200ක් ඔයාට එකතු වෙනවා. මේ 200න් ඔයා හරියට ලකුණු 160කට ප්ලෑන් එක හදාගත්තොත් පුතා ඒක දෙකට බෙදෙනකොට ලකුණු 80ක්. ඒ කියන්නේ 100න් බලනකොට ලකුණු 80ක් ඔයාගේ සිංහල වල ප්‍රතිඵලය ඒ එකක් බවට තහවුරු කරගන්න පුළුවන්. ඉතින් ව්‍යාකරණ කොටස් ටික, ලේඛන කොටස් ටික, සාහිත්‍ය කොටස් ටික, විචාර ටික මේ දේවල් අපි කතා කරගන්න ඕනේ පුතේ. ඔයා හෙට රෑ 8ට, සිකුරාදා රෑ 8ට සම්බන්ධ වෙන්න. වැඩි විස්තර මේ උඩින් දාලා තියෙන නම්බර් එකට කතා කරලා හරි WhatsApp message එකක් දාලා හරි ඔයාට පුළුවන් දැනගන්න. ඒ විතරක් නෙමෙයි මේ සෙමිනාර් එකට තවත් යාළුවන්ටත් කියලා එයාලවත් ගොඩ දාගන්න හැමෝමත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. මම රොෂාන් සර්.